සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයාලා මේකතු වෙලා ඉන්නේ DSL Guide YouTube channel එකත් එක්ක. අද වීඩියෝ එකකින් ඔයාලට අරන් ආවේ ඔයාලට වීඩියෝ එඩිට් කරන්න පුළුවන් ගොඩක් හොඳ සයිට් එකක්. මේ සයිට් එක වීඩියෝ එඩිට් කරනවට අමතරව ඔයාලට ගොඩක් දේවල් මේ සයිට් එක හරහා කරගන්න පුළුවන්. විශේෂයෙන්ම රෙකෝඩින් වගේ දේවල් ඔයාලට පුළුවන් මේ සයිට් එක හරහා පහසුවෙන්ම ලේසියෙන්ම කරගන්න. ඔයාලට ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න අවශ්‍ය නම් ඒ දේවල් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා වෙබ් කැම් එක හරහා එහෙම නැත්නම් කැම් එකක් හරහා ඔයාලට පුළුවන් ඔයාගේ රෙකෝඩින් කටයුතු මේ සයිට් එක හරහාම කරගන්න. ඊට අමතරව ඔයාලට පුළුවන් මේ සයිට් එක හරහා මියුසික් ලබා ගන්න. ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් මියුසික් ලබා ගන්න පුළුවන්. ඊට අමතරව ඉමේජස් තවත් මේ සයිට් එකේ තියෙන විශාල වීඩියෝ ප්‍රමාණයක් ඒ වීඩියෝස් ලබාගෙන ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය විදිහට ඔයාගේ වීඩියෝ එක ක්‍රියේට් කරගන්න. ඒ වගේම තමයි මේ සයිට් එක හරහා කරන්න පුළුවන් තව විශේෂම දෙයක් තමයි ඔයාලට පුළුවන් ටෙක්ස්ට් එකක් ස්පීච් එකක් විදිහට ඇඩ් කරන්න, වොයිස් කරන්න මේ සයිට් එක හරහා. ඔයා පිටරට ඔඩියන්ස් එකක් ටාගට් කරලා channel එකක් කරනවා නම්, වීඩියෝස් කරනවා නම් ඔයාට පුළුවන් ඒ වීඩියෝස් මේ සයිට් එක හරහා ක්‍රියේට් කරගන්න. ඉතින් තවත් දේවල් ගොඩක් තියෙනවා මේ සයිට් එක ගැන කතා කරන්න. අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ සයිට් එකේ මොනවද අපිට කරන්න පුළුවන් කියලා. වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා වෙනද වගේම channel එක subscribe කරන්න, ඒ වගේම තමයි bell icon එක ඕල් කරලා තියාගන්න කියලා මතක් කරනවා. හොඳයි එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයාලට Google එකට ගිහිල්ලා clipchamp.com කියලා සර්ච් කරාට පස්සේ මෙන්න මේ සයිට් එකට එන්න පුළුවන්. ඉතින් මේ සයිට් එක ගැන තමයි අද වීඩියෝ එකකින් කතා කරන්නේ. මේ සයිට් එක ඔයාලට පුළුවන් වීඩියෝ එඩිට් එකක් විදිහට පාවිච්චි කරන්න. ෆ්‍රී ගොඩක් මේකේ ඔප්ෂන්ස් ෆීචර්ස් ලබා දීලා තියෙනවා. ඔයාගේ වීඩියෝ එඩිටින් කටයුතු වලදී ඔයාට පහසුවෙන් මේ දේවල් කරගන්න. ඉතින් මේ සයිට් එක හරහා ඔයාට පුළුවන් ඔඩියෝ වගේ දේවල් ලබා ගන්න. ඒ වගේම තමයි මේ සයිට් එකේ විශාල වීඩියෝ ප්‍රමාණයක් තියෙනවා. ඔයාලට ඒ වගේ දේවල් උනත් ලබා ගන්න පුළුවන්. ඊට අමතරව ඉමේජ් වගේ දේවල් මේ සයිට් එක හරහා ලබා ගන්න පුළුවන්. මුලින්ම ඔයා මේ සයිට් එක තුල sign up වෙන්න ඕනි. ඔයාට පේනවා ඇති try for free කියලා තියෙනවා. ඔයා අන්න එතන ක්ලික් කරන්න ඕනි. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ Google account එක හරහා sign up වෙන්න. එහෙම නැත්නම් email password ලබා දීලා ඔයාට පුළුවන් පහසුවෙන්ම මේ site එකට sign up වෙන්න. ඔයා මුලින්ම site එකට ආවට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තියෙන්නේ. උඩින්ම බලා ගන්න පුළුවන් Clipchamp කියලා තියෙනවා. ඒ වගේම තමයි create a new video, record something කියලා තියෙනවා. මෙතනින් පහලින් බලා ගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය template විශාල සංඛ්‍යාවක්. උදාහරණයක් වශයෙන් ඔයා intro එකක් outro එකක් වගේ create කරගන්න බලාපොරොත්තු වෙනවා නම් ඒ දෙයට අදාළ template මෙතනින් බලන්න පුළුවන්. YouTube channel එකක් කරනවා නම් ඔයා YouTube channel එකට අදාළ template video template ඔයාලට මෙතනින් ලබා ගන්න පුළුවන්. gaming, Instagram, social media ads වගේ කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් ඒ අදාළ templates ලබා ගන්න. sale ads, event වගේ දේවල් ඔයා කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් ඒ වගේ දේවල් වලට අදාළ template මෙතනින් ලබා ගන්න. ඉතින් ඔන්න ඔය වගේ විශාල template ප්‍රමාණයක් ඔයාට ලබා ගන්න පුළුවන් මේ site එක හරහා. ඒ වගේ තමයි මෙතන recording something කියලා තියෙනවා. මෙතනින් පුළුවන් ඔයාට ඔයාගේ webcam එක හරහා record කරන්න. ඒ වගේම තමයි ඔයාට screen record එකක් කරන්න පුළුවන්. ඒ වගේම තමයි microphone කියලා තියෙනවා. ඔයාට අවශ්‍ය නම් audio recording එකක් කරන්න උනත් පුළුවන්. ඉතින් ඔයා මුලින්ම ආවට පස්සේ මෙතන තියෙනවා create a new video කියලා. අන්න එතන ඔයා click කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් ඉන්ටර්ෆේස් එක. මේ හරහා තමයි අපිට වීඩියෝ එඩිට් කරන්න තියෙන්නේ. ඉතින් මෙතනින් තියෙනවා your media කියලා. මේ හරහා පුළුවන් ඔයා රෙකෝඩ් කරලා තියෙන වීඩියෝස් මේ සයිට් එක තුලට ඇඩ් කරලා එඩිට් කටයුතු කරන්න. ඒ වගේම තමයි recording and creating කියලා තියෙනවා. template, stock video, stock image. ඔයාට වීඩියෝ images අවශ්‍යයි නම් මේ සයිට් එක හරහා මෙන්න මේ ඔප්ෂන් වලින් මෙන්න මේ හරහා ඔයාට ලබා ගන්න පුළුවන්. ඊට අමතරව ටෙක්ස්ට් ඇඩ් කරන්න, graphic, transition, brand kit වගේ ගොඩක් දේවල් තියෙනවා. ඔයා Canva වගේ සයිට් එකක වැඩ කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ සයිට් එක හරහා පහසුවෙන්ම වැඩ කරන්න. ඒ ආකාරයෙන්ම තමයි මේ සයිට් එක තුලත් වැඩ කරන්න තියෙන්නේ. මුලින්ම ඔයාට පුළුවන් මෙන්න මෙතන ධන ලකුණු උඩ ක්ලික් කරලා ඔයාට අවශ්‍ය images, videos වගේ දේවල් මේ සයිට් එකට එහෙම නැත්නම් මේ එඩිටර් එකට ඇඩ් කරගන්න. මෙතන browser file කියලා තියෙනවා. ඒ හරහා ඔයාලට පුළුවන් ඔයාගේ PC එකේ තියෙන වීඩියෝස් වගේ දේවල් ඇඩ් කරගන්න. ඒ වගේම තමයි මෙතන record and creator කියලා තියෙනවා. එතන ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ එනවා screen and camera කියලා. ඒ වගේම තමයි camera recording කියලා තියෙනවා. screen recording කියලා තියෙනවා. text to speech කියලා තියෙනවා. දැන් ඔයා YouTube channel එකක් කරන කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා YouTube channel එකක් කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් මේ හරහා පුළුවන් ඔයාගේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න. එහෙම නැත්නම් ඔයාගේ රෙකෝඩින් කටයුතු කැමරා එකක් හරහා කරගන්න. ඉතින් ඔයාලට ඒ ඔප්ෂන් තියෙනවා මෙතන.
ඒ ඔප්ෂන් බලන්නත් පුළුවන්. ඒ වගේ තමයි මෙතන තියෙන ස්ක්‍රීන් රෙකෝඩින් කියලා මම අන්න එතන ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මෙහෙම පල්ලෙහෙන් ඔයාලට බලා ගන්න පුළුවන් ස්ක්‍රීන් රෙකෝඩින් එකේ මෙන්න මේ විදිහට ටැබ් එකක් ඕපන් වෙනවා. මෙතන රතු පාට වගේ බටන් එකක් තියෙනවා. එන්න එතන ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඔයාගේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න. උදාහරණයක් වශයෙන් මම eBay site එක පිළිබඳ වීඩියෝ එකක් කරනවා කියලා හිතන්න. දැන් මට අවශ්‍යයි මගේ මේ වීඩියෝ එක පිටරට audience එකකට ලබා දෙන්න. ඉතින් ඒ අදාළ language එක පාවිච්චි කිරීමේදී යම් ගැටලුවක් ඇති වෙනවා නම් එහෙම නැත්නම් වචන උච්චාරණයේදී වගේ ප්‍රශ්නයක් ඇති වෙනවා නම් ඔයාලට පුළුවන් ඒ දේ මේ site එක හරහා කරගන්න. ටෙක්ස්ට් එකක් විදිහට ඔයාගේ ටෙක්ස්ට් එක ඇඩ් කරලා ඒ ටෙක්ස්ට් එක ස්පීච් එකක් බවට පත් කරලා ඔයාගේ වීඩියෝ එකට ඇඩ් කරගන්න මේ site එක හරහා හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ස්ක්‍රීන් රෙකෝඩ් එක මුලින්ම ඔයා රෙකෝඩ් කරගන්න ඕනි. මෙතන රතු පාට වගේ බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් ටැබ් එකක් ඕපන් වෙනවා. මෙතන window screen chrome tab කියලා තුනක් තියෙනවා. මම මෙතන screen කියන එක ලබා දෙනවා. screen කියන එක උඩ මෙන්න මෙහෙම ටච් කරාට පස්සේ මෙතන තියෙනවා share කියලා. ඔයාලට තියෙන්නේ share කියන තැන ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඔයාලට බලන්න පුළුවන් ඔයාගේ screen එක රෙකෝඩ් වෙනවා. දැන් මම කරන්නේ මට අවශ්‍ය දේවල් මේ site එක තුල මට අවශ්‍ය වීඩියෝ එක මම ක්‍රියේට් කරගන්නවා. උදාහරණයක් වශයෙන් මම eBay site එක පිළිබඳ වීඩියෝ එකක් කරනවා කියලා හිතන්න. මට අවශ්‍යයි ඒ වීඩියෝ එක පිටරට audience එකකට ලබා දෙන්න. ඉතින් ඒ සඳහා අනිවාර්යයෙන්ම English වලින් තමයි වීඩියෝ එකේ voice කරන්න වෙන්නේ. එහෙම නැත්නම් ඒ සඳහා අනිවාර්යෙන් language එක English තමයි භාවිතා කරන්න වෙන්නේ. ඉතින් මම මෙන්න එහෙම මගේ screen එක record කරගන්නවා. record කරගෙන මෙතෙන්ට ගිහිල්ලා මම මෙතන screen record එක මෙන්න මේ විදිහට stop කරගන්නවා. ඊට පස්සේ මෙතන save and edit කියලා තියෙනවා. අන්න එතන මෙන්න මේ විදිහට click කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් අදාළ වීඩියෝ එක මෙන්න මේ විදිහට upload වෙනවා. හරි දැන් මගේ වීඩියෝ එක මම අප්ලෝඩ් කරගෙන තියෙන්නේ. දැන් මට අවශ්‍යයි මේ වීඩියෝ එකට English language එකෙන් voice කරන්න. එහෙම නැත්නම් voice එක English language එකෙන් තමයි add කරගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මම ඒ දෙයට නැවතත් මෙතන record and creator කියන තැන click කරලා මෙතන text to speech කියලා තියෙනවා පහළම. අන්න එතන click කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ටැබ් එකක් තමයි ඕපන් වෙන්නේ. ඉතින් මෙතන උඩින්ම තියෙනවා language කියලා. ඔයාට අවශ්‍ය language එකක් මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඔයාට ඉංග්‍රීසි වලට අමතරව වෙනත් මොනවා හරි ලැන්ග්වේජ් එකක් ඇඩ් කරන්න ඕනේ නම් ඔයාට පුළුවන් ඒ ලැන්ග්වේජ් එක මෙන්න මේ ලැන්ග්වේජ් කියන ඔප්ෂන් එක හරහා ඇඩ් කරන්න. මෙතන ලැන්ග්වේජස් ගොඩක් තියෙනවා. ඔයාට බලා ගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය ලැන්ග්වේජ් එක මෙතනින් සිලෙක්ට් කරන්න තියෙන්නේ. මම ඉංග්‍රීසි කියන ලැන්ග්වේජ් එක මෙතනින් සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මෙතන තියෙන voice කියලා. voice කියන තැන මෙතන පහළට ඊතලයේ ක්ලික් කරාට පස්සේ ඔයාට අවශ්‍ය voice එකක් මෙතනින් ලබා දෙන්න පුළුවන්. මම මේ ජිනි කියන voice එකම මෙතෙන්ට ලබා දෙනවා. ඊට පස්සේ voice style එක ඔයාට පුළුවන් මෙතනින් select කරගන්න. custom assistant chat customer service ඔය වගේ ගොඩක් දේවල් තියෙනවා. මම මෙතන general කියන එකම select කරගන්නවා. ඊට පස්සේ voice speech එක මෙතනින් ඔයාට අඩු වැඩි කරගන්න පුළුවන්. ඔයාට මෙතනින් slow regular fast කියලා තුනක් තියෙනවා. ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ඒ දේ manage කරගන්න. ඊට පස්සේ voice pitch එක ඔයාලට pitch එක ලබා දෙන්න පුළුවන්. මෙතනින් extra low medium high extra high default වගේ තියෙනවා. ඉතින් මම මෙතන default කියලා ලබා දෙනවා. ඊට පස්සේ මෙතන පහළ තියෙනවා enter your text කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් එන්න එතෙන්ට තමයි ඔයාගේ text එක ලබා දෙන්න ඕනි. උදාහරණයක් වශයෙන් මම මෙන්න මෙහෙම text එකක් ලබා දෙනවා. ඉතින් මම මෙන්න මෙහෙම text එකක් ලබා දුන්නා. hello friends, how are you? Today I am going to show you how to earn money eBay marketplace කියලා. එහෙම ලබා දීලා මෙන්න මේ පහළ තියෙන ඔයාලට පේනවා ඇති preview කියලා. මෙන්න මේ preview කියන තැන play button එකක් ඔයාලට තියෙනවා. එතන click කරාට පස්සේ මේ speech එකේ preview එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. Hello friends, how are you? Today I am going to show you how to earn money eBay marketplace. හරි ඔන්න ඔය ආකාරයට ඔයාලට පුළුවන් මේ ටෙක්ස්ට් එකක් කරා ස්පීච් එකක් ඇඩ් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ දේවල් වෙනස්කම් සිදු කරන්න. උදාහරණයක් වශයෙන් hello friends කියලා මම මෙතෙන්ට කමා ලකුණක් මෙහෙම ඇඩ් කරගන්නවා. how are you කියන තැනට මම මෙන්න මෙහෙම ප්‍රශ්නාර්ථ ලකුණක් ඇඩ් කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඒක නැවත මම ප්ලේ කරලා බලනවා. Hello friends, how are you? Today I am going to show you how to earn money eBay marketplace. ඊට පස්සේ මම මෙන්න එක පැරග්‍රාෆ් එකක් විදිහට ඒ ටෙක්ස්ට් එක මෙන්න මේ විදිහට ඇඩ් කරලා බලනවා. Hello friends, how are you? Today I am going to show you how to earn money eBay marketplace.
ඉතින් මම මෙන්න එහෙම voice එක පොඩ්ඩක් වෙනස් කරලා බලුවා. ඉස්සෙල්ලා female voice එකක් තිබුණේ. දැන් male voice එකක් මෙතෙන්ට add කරලා බලනවා. Hello friends, how are you? Today I am going to show you how to earn money eBay marketplace. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාට ස්පීච් එකක් ඇඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ වීඩියෝස් වලට වොයිස් ඇඩ් කරන්න පුළුවන් ටෙක්ස්ට් එකක් කරහා මේ සයිට් එක තුලින් ඒ අදාළ ස්පීච් එක ඔයා ක්‍රියේට් කරගත්තට පස්සේ මෙතන save to media කියන තැන ක්ලික් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඒ ස්පීච් එකත් ඒ ඔඩියෝ එකත් මෙතෙන්ට මෙන්න මේ විදිහට ඇඩ් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා පහළ ධන ලකුණක වගේ අයිකන් එකක්. දැන් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ධන ලකුණක වගේ අයිකන් එකක් තියෙනවා. එතන ක්ලික් කරලා මේ ඔඩියෝ එකත් ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එකට ඇඩ් කරගන්න මෙන්න මෙහෙම ටයිම් ලයින් එක හරහා. හරි ඊට අමතරව ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය කොටස් මේ වීඩියෝ එකකින් ඉවත් කරන්න ඒ වගේ දේවල් මේ හරහා කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මෙහෙම වීඩියෝ එක මට අවශ්‍ය ආකාරයට මම මෙන්න මෙහෙම ක්‍රියේට් කරගත්තා. දැන් ඒ වීඩියෝ එක මම මෙහෙම ප්ලේ කරලා බලනවා. Hello friends, how are you? Today I am going to show you how to earn money eBay marketplace. ඉතින් ඔන්න ඔය විදිහට මම වීඩියෝ එක ක්‍රියේට් කරගත්තා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තියෙනවා ටෙම්ප්ලේට් අවශ්‍ය නම් ඔයාලට ඇඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට අමතරව මෙතන music and SFX කියලා තියෙනවා. ඒ හරහා ඔයාලට පුළුවන් background music වගේ දේවල් ඇඩ් කරගන්න, intro music ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඔයා ඒ දේවලුත් බලන්න. ඊට අමතරව මෙතන stock video කියලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඒ ස්ටොක් වීඩියෝ කියන ඔප්ෂන් එක හරහා ඔයාලට පුළුවන් වීඩියෝස් ඔයාලට අවශ්‍ය වීඩියෝස් ඇඩ් කරගන්න. මෙතන වීඩියෝස් විශාල ගාණක් තියෙනවා. විශාල ප්‍රමාණයක් තියෙනවා. ඔයාලට පුළුවන් ඒ වගේ දේවල් ඇඩ් කරගන්න. ඊට අමතරව green screen වගේ දේවල් උනත් ඔයාලට ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලට ෆ්‍රී ලබා ගන්න පුළුවන් මෙන්න මේ green screen එක අවශ්‍යයි නම් ඒ වගේ green screen වීඩියෝ ඔයාලට මෙතනින් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. stock image හරහා ඔයාලට පුළුවන් images ලබා ගන්න. ඔයාලට අවශ්‍ය ඉමේජස් තියෙනවා නම් මෙතන සර්ච් කරලා උනත් ලබා ගන්න පුළුවන්. මෙතන ටෙක්ස්ට් කියලා තියෙනවා. ටෙක්ස්ට් හරහා ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝස් වලට ටෙක්ස්ට් ඇඩ් කරන්න, සබ්ටයිටල් වගේ ඔයා ඇඩ් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලට පුළුවන් ඒ වගේ දේවල් මේ සයිට් එක හරහා කරගන්න. ග්‍රැෆික් යටතේ ඔයාලට පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් ස්ටිකර් ෆ්‍රේම් වගේ දේවල්, ෂේප් වගේ දේවල් ඇඩ් කරගන්න අවශ්‍ය නම් ඒ වගේ දේවල් උනත් ඇඩ් කරගන්න. ඊට අමතරව මෙතන ට්‍රාන්ස්ක්‍රිප්ෂන් කියලා තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා ට්‍රාන්ස්ක්‍රිප්ෂන් වලින් වෙන්නේ මොනවද කියලා. මෙන්න මේ ට්‍රාන්ස්ක්‍රිප්ෂන් උනත් ඔයාලට ඇඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතන ඒ ඔප්ෂන් එක යටතේ විශාල ප්‍රමාණයක් තියෙනවා. ඔයාලට ඒ දේවලුත් බලන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ආකාරයට ඔයාගේ ඒ අදාළ එඩිට් කටයුතු සිදු කරාට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන එක්ස්පෝර්ට් කියන තැන ක්ලික් කරන්න. එහෙම එක්ස්පෝර්ට් කියන තැන ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් වීඩියෝ ක්වොලිටි එක ක්‍රියේට් කරගන්න. ඔයාලට පේනවා ඇති මෙතන සෝෂල් මීඩියා full HD GIF වීඩියෝ එකක් වුණත් ඔයාලට ක්‍රියේට් කරගැනීමේ හැකියාවක් තියෙනවා මෙතනින්. ඉතින් මම මෙතන full HD කියන එක ලබා දෙනවා. MP4 ෆයිල් එකක් විදිහට තමයි අපිට ලැබෙන්නේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මෙතනින් ටයිටල් එකක් ලබා දෙන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය ටයිටල් එකක් මෙතනින් වීඩියෝ එකට අවශ්‍ය ටයිටල් එක මෙතනින් ලබා දෙන්න පුළුවන්. මම මෙතන TSL කියලා ලබා දෙනවා. ඊට අමතරව ඔයාලට මේ වීඩියෝ එක ලින්ක් එකක් වශයෙන් ලබා ගන්න පුළුවන්. මෙතන create a video link කියන තැන ක්ලික් කරලා ඊට අමතරව Google save කරන්න පුළුවන් Google Drive එකේ. ඔයාලට පුළුවන් ඔයාගේ YouTube channel එකට උනත් upload කරන්න මේ site එක හරහා මේ අදාළ වීඩියෝ එක. ඊට අමතරව TikTok වගේ social media තුල ඔයාලට පුළුවන් share කරන්න මේ වීඩියෝ එක. මම දැන් මේ වීඩියෝ එක මෙන්න මේ විදිහට open කරලා පෙන්නන්නම්. Hello friends, how are you? Today I am going to show you how to earn money eBay marketplace. ඉතින් දැන් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක ක්‍රියේට් වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි මේ Clipchamp කියන සයිට් එක හරහා ඔයාගේ එඩිටින් කටයුතු සිද්ධ කරගන්නේ. ඉතින් මේ සයිට් එක හරහා මීට අමතරව ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඔයා ඒ දේවල් ගැනත් හොයලා බලලා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. හොඳයි එහෙමනම් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ගොඩක්ම ක්‍රියේටර්ස්ලට තමයි අද වීඩියෝ එක අරන් ආවේ. මොකද ඔයාලට පුළුවන් ගොඩක් දේවල් මේ සයිට් එක හරහා එකවර කරගන්න. ඉතින් ඉන්න ඒ දේ නිසා තමයි මේ සයිට් එකත් ඔයාලට අරන් ආවේ. ඉතින් ඔයා පිටරට ඔඩියන්ස් එක ටාගට් කරලා වීඩියෝ කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලට ගොඩක්ම වැදගත් වෙන සයිට් එකක් තමයි මේ Clipchamp කියන්නේ. ඉතින් මම හිතනවා වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. හොඳයි එහෙනම් වීඩියෝ එක අවසන් කරන්න කලින් වෙනද වගේ මතක් කරනවා channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න, bell icon එක all කරලා තියාගන්න. ඔයාලගේ අදහස් කමෙන්ට් කරගෙන යන්න. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, අනිත් අයටත් බලන්න වීඩියෝ එක share කරන්න. හොඳයි එහෙනම් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.